මෙතන දැල්ලු ග්‍රෑම් 400ක් තියෙනවා. සුද්ධ කරලා මේ වගේ කුඩාවට කපාගෙන තියෙනවා. මේකට මම කරද මුංගු කරාබු නැටි කුරුඳු පොතුස් තලාගත් ඉඟුරු සුදු ලුණු එකතු කරගත්තා. සියඹලා ඇට 3-4ක් මේ ආකාරයට වතුර දාලා මිරිකලා ඉස්ම ටික විතරක් මේකට දාගත්තා. ලුණු තේ හැන්දක් එකතු කරගත්තා. ගම්බිරිස් කුඩුත් තේ හැඳි එකක් පමණ එකතු කරගන්නවා. කහ කුඩු තේ හැඳි භාගයක් පමණ එකතු කරගන්න. මේක හොඳින් කලවම් කරගන්න. භාජනයක් ලිපේ තියලා පොල් තෙල් මේස හැඳි 3ක් විතර දාලා මේක පොඩ්ඩක් රත් වෙන්න තිබ්බා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ දැල්ලු මිශ්‍රණය තෙලට එකතු කරලා මේ ආකාරයට පොඩ්ඩක් කලවම් කරගන්න. මම මේකට වතුර එකතු කරේ නෑ. මොකද දැල්ලන්ගෙන් වතුර උනනවා. ඒක නිසා මම වතුර පොඩ්ඩක්වත් එකතු කරේ නැහැ. දැන් වහලා මේක ටික වේලාවක් තඹ ගන්න. දැන් බලන්න හොඳට වතුර උනලා තියෙනවා. අපිට දැල්ලෝ ටික තඹ ගන්න පුළුවන් මේ වතුරෙන්. විනාඩි 20ක් විතර මේ ආකාරයට වතුර ටික හිඳනකම් දැල්ලෝ ටික තඹ ගන්න. දැන් කපාගත් තක්කලි ගෙඩියක් දැල්ලු මිශ්‍රණයට එකතු කර ගන්නවා. මම මේකට කිසිම සෝස් වර්ගයක් එකතු කරන්නේ නැහැ. විනාකිරිවත් එකතු කරන්නේ නැති නිසා මම තක්කලි ගෙඩිය හොඳින් තැම්බෙනකම් පොඩ්ඩක් වහලා තියා ගන්නවා. දැන් රම්පා කරපිංචා පලාගත් අමු මිරිස් කරල් 2-3ක් එකතු කරගන්න. මේ ටිකත් හොඳින් දැන් බැදෙන්න දෙන්න. මාළු මිරිස් කරලක් අරගෙන සාමාන්‍ය ප්‍රමාණයට කපාගෙන දැන් මේකට කලවම් කරලා ටික වේලාවක් බැදෙන්න දෙන්න. කෑලි මිරිස් තේ හැඳි 2ක් විතර එකතු කරගන්න. සීනි මේස හැඳි භාගයක් පමණ එකතු කරගන්න. මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න. දැන් කවුම ආකාරයට කපාගත් බීලුණු ගෙඩියක් එකතු කරගන්න. නමුත් මේක වැඩි වෙලා වැදෙන්න දෙන්නේ නැහැ. දැන් ලිප ඔෆ් කරගන්න. ලිප ඔෆ් කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්න. K7 Eats.